welcome to my YouTube channel. ඔන්න ඉතින් අද අරගෙන ඇවිත් තියෙන්නේ birthday vlog එකක්. මේනි කීල්ස් එකේ අපි කීල්ස් එකට ගියා අපිට ඕන කරන දේවල් ටිකක් ගන්න. ඊට පස්සේ අපි කෙලින්ම ගියේ කන්න. මොකද අපි දෙන්න හිටියේ හොඳටම බඩගින්න. දවල්ට මොනක් කාලා නෙවෙයි හිටියේ. ඊට පස්සේ අපි දෙන්න ගිහින් ඕඩර් කරේ නාසි කුරාන් ෆුල් එකයි ෆ්‍රයිඩ් රයිස් ෆුල් එකයි. බලන්න ළමයි ඒ නාසි කුරාන් එකේ සයිස් එක. ඉතින් නංගිමයි දෙන්න හෙන ගේමක් දීලා තමයි මේක කාලා ඉවර කරගත්තේ. ඒ වෙලාවෙ ඉතින් අපි දෙන්නටම චැලෙන්ජ් එකක් දාගත්තා කොහොම හරි මේක කාලා ඉවර කරනවා කියලා. කොහොම හරි අපිට ෆ්‍රයිඩ් රයිස් එක කන්න බඩේ ඉඩ තිබුණ නැහැ. ඉතින් ඒක අපි පාර්සල් කරලා දෙන්න කිව්වා ගෙදර ගෙනියන්න. විශ්වාස කරන්න ළමයි ඒ නාසි කුරාන් එක රුපියල් 650යි. ඔයාලා හිතනවාද ඒ වගේ ප්‍රයිස් එකකට එච්චර හොඳ පෝෂන් එකක් හම්බෙයි කියලා? එහෙනම් අපි යන් දැන් අපේ බර්ත්ඩේ vlog එකට. ඉතින් මම කියන්නම් මෙතන මොනවද මං හදපු જાති කියලා. මම තමයි හැදුවේ මෙතන මේ තියෙන රේන්බෝ සෑන්ඩ්විච් එක. ඒ වගේම මෙතන මේ තියෙන්නේ මිනි ෂවර්මා එකත් හැදුවේ මම. එතකොට මේ තියෙන්නේ අපි අර ගත්ත කේක් එකම අයිසින් කරලා. මොකද අපිට කේක් එකක් හදාදී ඉන්න වෙලාවක් තිබුණේ නැහැ. ආය ලයිම් ජූස් උත් හැදුවා. අනිත් තියෙන ඒවා නම් පිටින් අරගෙන ආපු ඒවා. ඔන්න පොඩි ඩාන්ස් එකක් තියෙනවා බලන්නකෝ. කොහොමද මගේ ලස්සන ඩාන්ස් එක? ඒක ඉතින් පොඩි කොටස් ටිකක් විතරයි දාලා තියෙන්නේ. මොකද හේතුව මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ එක සද්ද ඇහෙනවා. ඒවා මියුට් කරන්නත් බෑ. එතකොට මියුසික් එකත් මියුට් වෙනවා. ඒ හින්දා මම ඉතින් ඒක මියුට් කරන්නේ නැතුව එහෙමම දැම්මා. පුළුවන් කොටස් ටික විතරක් අරගෙන. ඉතින් කේක් කපලා කාලා බීලා හැමෝම සතුටින් මිසිර ගියා. මේ තියෙන්නේ ගහපු ෆොටෝස් ටිකක්. එහෙනම් ඉතින් අද දවසට වීඩියෝ එක ඉවරයි. එහෙනම් ගිහින් එන්න පරිස්සමට ඉන්න. බයි බයි.